හායි හායි ගයිස්, සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මං YouTube channel එකට. ගොඩ කාලෙකින් වීඩියෝ එකක් දාන්න හිතුණා. කියන්න මං බලන් හිටියේ වීඩියෝ එකක් දාන්න. ගිය දවස්වල පොඩ්ඩක් අසනීප වුණා. සති 3කට විතර පස්සේ තමයි මම මේ වීඩියෝ එකක් දාන්නේ. මේ ඊට පස්සේ දිගටම වීඩියෝ දානවා. පොඩ්ඩක් අසනීප වුණ හින්දා තමයි වීඩියෝ දාන්න බැරි වුණේ. අද වීඩියෝ එක ගෙනාවා සුපිරිම වීඩියෝ එකක්. සල්ලි වල වීඩියෝ එකක් ඔයාලා thumbnail එකෙන් දකින්න ඇති. රේඩියෝ අහලා තමයි සල්ලි හොයන්න තියෙන්නේ. ඒ කියන්නේ සින්දු අහලා වගේ, සින්දු අහලා ඒකේ තව ටාස්ක් වගයක් තියෙනවා. ඒ කියන්නේ පුංචි පුංචි ටාස්ක් වගයක් තියෙනවා. ඒවා ටික කම්ප්ලීට් කරලා ඔයාලට ඒකෙන් සල්ලි හොයන්න පුළුවන්. ඒක කරන හැටි මුල ඉඳලා මං අද කියලා දෙන්නම් ඔයාලට. එහෙනම් අපි යමු වැඩි කතා නැතුව වීඩියෝ එකට. හරි ගයිස්, ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ පොඩි පොඩි දෙයයි. ඔයා ඔයාගේ Play Store app එක හරි, ඔයා iPhone use කරනවා නම් ඔයාගේ App Store එක හරි ඕපන් කරගෙන ඔයා මේ නම සර්ච් කරගන්න. Give away radios කියලා සර්ච් කරගත්තත් ඇති. හරිද? මේ මෙච්චර නම ඕනේ නෑ. මේ GIVVY කියලා ගැහුවත් මේ නම ඔයාට ඔටෝම ඩිස්ප්ලේ වෙයි සර්ච් අයිකන් එකේ. හරිද? මේක සර්ච් කරලා ඔයා මේක සර්ච් කරගෙන මෙන්න මේ එන ඇප් එක ඔයාලට පේනවා ඇති, මෙන්න මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න. හරිද? ඉන්ස්ටෝල් කරගෙන ඉවර වෙලා ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාට එයි සාමාන්‍ය ලොගින් කියලා අයිකන් එකක්. හරිද? ඊට පස්සේ ඔයා කරන්න තියෙන්නේ යටින් ටික් එක දාලා, ඒ කියන්නේ ටික් එකක් දාන්න අයිකන් එකක් එයි, හරියක් දාන්න. ඒක ටික් එක දාලා ඔයාගේ ඊමේල් එකක්, ඒ කියන්නේ අවුරුදු 18ට වැඩි ඊමේල් එකක් සිලෙක්ට් කරලා ලොග් වෙන්න. පොඩින් පොඩි ස්ටෙප් එකක් තියෙන්නේ, ලොගින් වෙන එක කියන්න ඕනේ නෑ. තප්පර ගාණක් යන එක ලොග් වෙන්න. ඒ හින්දා මං ලොග් වෙලා තියෙන ඇකවුන්ට් එකට ලොග් වෙන්න. අපි යමු ඊළඟ කොටසට. හරි ගයිස්, ඔයාලා ඇප් එක ඉන්ස්ටෝල් කරලා ඕපන් කරගත්තා නම් එතනින් Google account එකක් ඔයාගේ සිලෙක්ට් කරලා ලොග් වුණාට පස්සේ ඔයාලට මෙහෙම තමයි පෙන්වන්නේ. හරිද? ඔයාගේ ඇකවුන්ට් එක ඩීටේල්ස් බලා ගන්න ඕන නම් මෙතන මේ කෝල් අයිකන් එක, ඒ කියන්නේ මිනිස්සෙක්ගේ පීපල් කෙනෙක්ගේ අයිකන් එකක් තියෙනවා රතු පාට. ඒක ඔබ්බුවම ඔයාගේ ඇකවුන්ට් එක ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. නම, ආහාර, ඒවා ටික ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට එතනින් බලා ගන්න පුළුවන් 4554ක් මගේ එකතු වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. හරිද? ඒක තමයි මේක එකතු වෙන කොයින් ගාන. හරිද? ඒ කොයින් ගාන තමයි අපිට ඩොලර් එකතු වෙන්නේ. ඒ ඩොලර් ගාන තමයි අපිට, ඒ කියන්නේ ඩොලර් රුපියල් වලට කන්වර්ට් කරලා තමයි අපි අපිට අපේ බැංකු ඇකවුන්ට් එකටම සල්ලි දාගන්නේ. හරිද? මං හිතනවා තේරෙන්න ඇති කියලා. මං දැන් කියන්නම් මොකද්ද මේකේ වෙන්නේ කියලා. මං ඔයාලට කලින්ම කිව්වා මේක රේඩියෝ අහලා සල්ලි හොයන්න පුළුවන් ඇප් එකක් කියලා. රේඩියෝ අහලම නෙමෙයි, තව මේකේ ෆීචර්ස් තියෙනවා සල්ලි හොයන්න පුළුවන්. මං ඒ ටික කියන්නම්. ඉස්සෙල්ලාම ඔයාලට මං කියලා දෙන්නම්. මේකේ තියෙන මෙතන කරන්සි කියලා. ඒ සොරි, කන්ට්‍රි කියලා. කන්ට්‍රි එක ගියාට පස්සේ ඔතන මේ ශ්‍රී ලංකා කියලා තමයි මං දාගෙන තියෙන්නේ. ඔයාලට මෙතන සිලෙක්ට් කරලා ඔයාගේ කැමති කන්ට්‍රි එකක් සිලෙක්ට් කරගෙන ඔයා අහන කැමති රේඩියෝ චැනල් එක මෙතන සිලෙක්ට් කරගන්න පුළුවන්. හරිද? මං දැන් සිලෙක්ට් කරන්න යන්නේ නෑ, මගේ හොඳටම සිග්නල් මදි ආන් ඒ නිසා. හරිද? ඊට පස්සේ මෙතන තියෙනවා හිරු FM කියලා. හිරු FM අහලා ඇහුවට පස්සේ අපිට සාමාන්‍ය කොයින් 5600ක ප්‍රමාණයක් අපිට ගෙවනවා. හරිද? මේක උඩ ටච් කරාට පස්සේ ඔටෝම අපිට ප්ලේ බටන් එකක් එනවා. ඒක ටච් කරාට පස්සේ ඔටෝම ප්ලේ වෙලා අපිට විනාඩි 5ක් හෝ 10ක් ඇහුවට පස්සේ කොයින් ඔටෝම එකතු වෙනවා. හරිද? ඊට පස්සේ මේක ඩේලි ලොග් වෙනකොට සාමාන්‍යයෙන් කොයින් 500ක් හෝ 300ක් අපිට හම්බ වෙනවා. හරිද? ඊට පස්සේ මෙතන යටට යටට ගියාට පස්සේ තව රේඩියෝ චැනල් වලට බලා ගන්න පුළුවන්. ඔයා දන්නේවත් නැති මං දන්නෙත් නැති ගොඩාක් චැනල් තියෙනවා. මේ එකක්වත් පේන්නේ නෑ, මොකද මට සිග්නල් හොඳටම මදි. හරිද? ඊට පස්සේ මං කියන්නම්, දැන් ඔයාලට කිව්වනේ මං මේක earn කරන්න තියෙන්නේ බොහොම සරලයි. හරිම කෙටියෙන් කියන්නම්. මෙතන තියෙන්නේ ඔයාලට රේඩියෝ චැනල් එක ටච් කරා කැමති අහන් හිටියා earn කරා. ඊට පස්සේ තව earn කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා මේකේ. මෙතන මේ ඔයාලට යට කළු පාට භාගයේ පේනවා ඇති පීපල් දෙන්නෙක්ගේ අයිකන් එකක්. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ කන්ටැක්ට් ඇප් එකේ අයිකන් එක තියෙන නම් ඒ අයිකන් එක උඩ ටච් කරගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා your referral link කියලා. හරිද? මේක කොපි කරගත්තාම ඔටෝම අපේ. ඩෑෂ්බෝඩ් එකට කොපි වෙනවා. මේක ඔයාගේ යාළුවෙක්ට දීලා ඉන්වයිට් කරොත් ඒ යාළුවා ඔයාගේ මේ ලින්ක් එකෙන් ඇවිල්ලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තොත් ඔයාට මෙතනින් කොයින් 500ක් හම්බ වෙනවා. කොයින් 500ක් හෝ 1000ක් හම්බ වෙනවා. හරිද? ඊට පස්සේ මේකෙන් අර්න් කරන්න පුළුවන් තව විදිහක් තියෙනවා. ඔයාට මේ රෙෆරල් ක්‍රමයයි ඊට පස්සේ දැන් මං ඉස්සෙල්ලා කිව්වේ රේඩියෝ චැනල් අහලා හොයන්න පුළුවන් එක ක්‍රමයක්. දැන් තියෙනවා රෙෆරල් එක ක්‍රමයක්. තව ක්‍රම ගොඩක් මේකේ තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන මේ යට පේන ඇති මෙතනින් එහා පැත්තේ ඩොලර් අයිකන් එක තියෙනවා සල්ලි මල්ලක් වගේ. ආන් ඒක ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ ඔයාලට මෙතන ගොඩක් පේනවා ඇති මෙතන මේ ඔෆර් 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 ගගා ගොඩක් තියෙනවා. ඔයා මෙතන මේ උඩ එකක්වත් try කරන්න යන්න එපා. මෙතන මේ යට තියෙන සෝෂල් ඔෆර් කියලා. පේනවනේ. ආන් ඒ සෝෂල් ඔෆර් කියන එකට ඇවිල්ලා මෙතන මේ එකක් ටච් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති Instagram තියෙනවා. Instagram එක ටච් කරාට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන මේ ෆලෝ කරන්න. මේක ෆලෝ කරොත් ඔයාලට කොයින් 2000ක් හම්බ වෙනවා. හරිද? ඊට පස්සේ මෙතන තියෙනවා Telegram channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒක සබ්ස්ක්‍රයිබ් කරොත් ඒත් ඔයාලට කොයින් 2000ක් හම්බ වෙනවා. ඊට පස්සේ Facebook තියෙනවා. Facebook එක කමෙන්ට් එකක් සෝරි Facebook post එකක් හෝ වීඩියෝ එකක් තියෙනවා. ඒකට ලයික් එකක් දැම්මොත් ඒත් ඔයාලට කොයින් 2000ක් හම්බ වෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා TikTok. TikTok එකට ඔයා ලයික් එකක් දැම්මත් ෆලෝ කරත් මෙතන මේ කොයින් 2000ක් හම්බ වෙනවා. මෙහෙම දිගටම මෙතන මේ සෝෂල් මීඩියා කියන ප්ලැට්ෆෝම් ඔක්කොම මෙතන තියෙනවා. හරිද? මෙතන මේ යට තියෙනවා ඔයා try කරනවා නම් try කරන්න. මම රෙකමන්ඩ් කරන්නේ නෑ. මෙතන මේ තියෙන ඒවායින් ඔයා try කරන්න. හරිද? ඊට පස්සේ මේ ඔක්කොම කරාට පස්සේ සල්ලි earn කරන තැන ඉඳන් මං කියන්නම් දැන් සල්ලි ගන්න සිස්ටම් එකයි ඒ ටික. මෙතන මේ ඔයාලට පේනවා ඇති පොකට් එක අයිකන් එකක් තියෙන පර්ස් එකක් වගේ. ආන් ඒක ටච් කරගෙන එතෙන් එන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් පේනවා ඇති ඔයාගේ විඩ්‍රෝවල් අයිකන් එකයි ඒකේ ඒ කියන්නේ ඒ පේජ් එකට අපි ආවා. හරිද? මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ගේම් සෝරි මේ ඇප් එක කී දෙනෙක් ඉන්ස්ටෝල් කරලා තියෙනවද? අද දවසේ කී දෙනෙක් මේකෙන් කීයක් විඩ්‍රෝල් කරලා තියෙනවද? මේකෙන් දැනට කී දෙනෙක් මේ ඔක්කොම මේ ඕල් ටයිම් විඩ්‍රෝල් කරලා තියෙනවද කියලා බලා ගන්න පුළුවන් ඔයාලට පේනවා ඇති. හරිද? මේ වෙනකොට 3832ක් මේකේ වැඩ කරනවා. ඒ වගේම අද ඩොලර් 3202ක් අර්න් කරලා තියෙනවා. ඔයාලට මෙතන මේ පේමන්ට් ප්‍රූෆ් ඒ කියන්නේ මේ ප්‍රූෆ් ඔෆ් පේමන්ට් කියන්නේ. එතෙන්ට ගිහින් මේකෙන් සල්ලි වැටෙනවද මේ අද ගත්ත සල්ලි ඔක්කොම ඒ කියන්නේ ප්‍රූෆ් ඒ කියන්නේ මේ බිල් වගේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ඒ ටික ගිහින් ඔයාලට සැකයක් තියෙනවා නම් මේකෙන් සල්ලි දෙයිද නැති වෙයිද කියලා. හරිද? ඊට පස්සේ මේකේ අඩුම ඔයා ඩොලර් 7ක් 8ක් හෝ 10ක් අඩුම එකතු කරන්න ඕනේ අඩුම විඩ්‍රෝල් එකක් ගන්න. මොකද මෙතන මේ ෆ්‍රී එකට සාමාන්‍යයෙන් ඩොලර් දෙකක් තුනක් කැපෙන්න ඉඩ තියෙනවා. ආන් ඒ නිසා. හරිද? මෙතනින් සාමාන්‍යයෙන් මේ ඔයාලට මම ඉස්සෙල්ලා පෙන්නුවා. මෙතන තියෙනවා රුපියල් 4554ක් කොයින්. මෙතන හරිනම් ඩොලර් එකක් වෙන්න. මෙතන කොයින් එන්න ඕන අඩුම 12000ක් 10000ක් අතර ප්‍රමාණයක් එන්නම ඕන. 12000ක් 10000ක් එකතු කරොත් තමා මෙතන ඩොලර් එකක් කම්ප්ලීට් වෙන්නේ. ඒ කියන්නේ ඩොලර් එකක් කම්ප්ලීට් වෙන්නේ එහෙම තමයි. ඩොලර් ඔයා අඩුම 10ක් 20ක්වත් එකතු කරගෙන මේකෙන් විඩ්‍රෝල් කරගන්න ඕනේ. අඩුම 10ක් 20ක්වත්. ඔයාට මේකේ ඩොලර් 10ක් එකතු කරන්න අඩුම ෆුල් ටයිම් කරොත් දවස් 3ක් 4ක් යයි. ඊට පස්සේ මං කියන්නම් විඩ්‍රෝල් කරන්නේ කොහොමද? විඩ්‍රෝල් කරන්න තියෙන ප්ලැට්ෆෝම් මොනවද? මෙතන මේ ඔයාලට ගොඩක් පේනවා ඇති Binance, PayPal මං අහලා නැති ගොඩක් පේමන්ට් ඒ කියන්නේ ප්ලැට්ෆෝම් ඒ කියන්නේ විඩ්‍රෝල් ප්ලැට්ෆෝම් ගොඩක් මෙතන තියෙනවා. ඔයාලට මෙතන කැමැති එකකින් ඔයාලට විඩ්‍රෝල් එක දාගන්න පුළුවන් මෙතන අර්න් කරාට පස්සේ. හරි. මෙතන මේ ශ්‍රී ලංකා කියලා තියෙන්නේ. මෙතන ඔයාලට මේ කැමැති එකක් දාගන්න පුළුවන් පේමන්ට් මෙතඩ් එන්ඩ් ඒ කියන්නේ මේ ශ්‍රී ලංකා දැම්මොත් ශ්‍රී ලංකාවට අවේලබල් පේමන්ට් මෙතඩ් ටික තමයි මෙතන පෙන්වන්නේ. ඔයාලට මෙතන මේ තව ඔයා මෙතන අර්න් කරන්න ඕන නම් මෙතන මේ තියෙන උඩ ඒවා try කරලා බලන්න. හොට් ඔෆර් කියන එකෙන් මෙතන තියෙන 11 ක්විස්ට් කියලා තියෙනවා. ඒවා මං හරියට දන්නේ නෑ. ඔයා මේවා ටච් කරලා බලන්න මොකද්ද වෙන්නේ කියලා. කොහොම වුණත් මේකෙන් කොයින් තමයි හම්බෙන්නේ. කොයින් හම්බ කරන්න පුළුවන් දේවල් තමයි තියෙන්නේ. දැන් ඔයා හිතන්න මෙයාලට මේ නිකන් සල්ලි දෙන්න උවමනාවක් නෑ එහෙමයි මෙහෙමයි කියලා. මේ දැන් ඔයා මේ ඇප් එකේ ඉන්න තාක්කල්, ඒ කියන්නේ මේ ඇප් එකට ලොග් වෙලා ඉන්න විනාඩියෙනුත් එයාලා සාමාන්‍යයෙන් ගාණක් අර්න් කරනවා. මොකද මේ දැන් තාක්ෂණයේ දියුණුවයි. මොකද මේ දැන් නිකන් දෙන්නේ එයාලට හම්බෙන ගාණෙන්. ඔයාට කීපයක් දුන්නාට එයාලට කිසි ගාණක් නෑ. මොකද එයාලත් නිකන් ඉඳලා ගාණක් earn කරනවා. ඒ හම්බෙන කොටසින් තමයි ඔයාටත් මේකේ කොටසක් වෙන් කරලා අපිටත් earn කරන්න පුළුවන් විදිහට මෙයාලා දීලා තියෙන්නේ. මෙතන ඇඩ් වොච් කරලත් මෙතන හොයන්න පුළුවන්. මේ දැන් ඔයාලට උඩ පේනවා ඇති වොච් ඇඩ් කියලා දුන්නොත් එයාලටත් ගාණක් යනවා. ඒ ගාණෙන් කොටසක් අපිටත් මෙතන earn වෙනවා. ඒ කියන්නේ එකතු වෙනවා. මෙතන රේඩියෝ චැනල් ගොඩක් තියෙනවා ඔයාලට පේනවා ඇති. ඔයා කැමති චැනල් එකක් තෝරගෙන අහන්න. අහලා earn කරගන්න. හරිද? මෙතන මේ ශ්‍රී ලංකා කියනවා නම් කැමති නම් ඔයා ඉන්දියන් නම් ඉන්දියන් ඔයා කැමති කන්ට්‍රි එක සිලෙක්ට් කරලා earn කරන්න පුළුවන්. විඩ්‍රෝල් කරන්න මෙතනින්. හරිද? විඩ්‍රෝල් ප්‍රූෆ් ටික මෙතනින් බලා ගන්න පුළුවන්. මම බල කරන්නේ නෑ කරන්න කියලා. ට්‍රයි කරලා බලන්න ඕන කට්ටිය. වැඩිය කියන්න දෙයක් නෑ. එහෙනම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් නොකර නම් ඉන්න එපා. ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා අනිවාර්යෙන් යාළුවන්ට බලන්න ෂෙයා කරලා මේක අනිවාර්යෙන් try කරලා බලන්න කියලා මං කියනවා. මේක ගන්න තියෙන විඩ්‍රෝල් හරිම ලේසි. ඔයාට මේ ලංකාවට අවైలබල් ටික තමයි තියෙන්නේ. හරිද? එහෙනම් අදට ගිහින් එන්නම්. ගොඩ කාලෙකින් වීඩියෝ එකක් දැම්මේ නැති හින්දා මේ දැම්මේ. ඊළඟට ඉක්මනට ඉස්සරහට වීඩියෝ ගේනවා. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම good luck.